ඔයාලට මතක ඇති Hilux 2010 මේ බම්පර් කැප් එකක් රීෆික්ස් කරන්න අපිට ආවා. අපි ඒක ඩිසයින් කරානේ ෆියුෂන් වල මේ අපේ 3D scan generated data එකෙන් මෙන්න මේ විදිහට අපිට ඒක ආවේ. ඒ ආපු එකට අපිට තියෙනවා කරන්න මේ ඒකේ ප්‍රින්ටිං වැඩේ, ඒක ඉතුරු වෙලා තිබුණා. ඉතින් අපි ඒක ප්‍රින්ට් කරලා ඒක ෆික්ස් කරා. එතකොට මේ තියෙන ඔරිජිනල් එක වර්ස් අපි හදපු ඩිසයින් එක. ඊට පස්සේ අපි මේක ප්‍රින්ට් කරා. ප්‍රින්ට් කරද්දී අපි මේ මවුන්ටිං හෝල්ස් පොඩ්ඩක් විශේෂ කරා. මේ M6 ඔය ඇලන් බෝල්ට්ස් දාලා තමයි හැදුවේ. ඉතින් මේකේ පොඩි සපෝට්ස් ටිකක් ආවා අපිට තිබුණා. ඉතින් ඒවා ප්‍රිපෙයාර් කරගන්න මේ පෝස්ට් ප්‍රොසෙසින් එකක් විදියට පොඩ්ඩක් සුද්ධ බුද්ධ කරලා අපිට ඒක හදාගන්න තිබ්බා. ඒ හදලා ඊට පස්සේ ඔයාලට මේ වීඩියෝ එකේ බලා ගන්න පුළුවන් කොච්චර මේ ඒ කර්ව්ස් ඒ හැඩතල ඒ විදිහටම අපි ගත්තද කියලා. ඒ කියන්නේ වාහනයක් ලස්සන වෙන්නේ ඒකේ තියෙන කර්ව්ස් වලින් හැඩතල වලින්නේ. ඉතින් මේ බලන්නකෝ මේ බෆර් එකට අපි ඒක ෆික්ස් කරාට පස්සේ ඒක පර්ෆෙක්ට්ම ඇලයින් වුණා. ඉතින් අපිට ඒක ඒ වෙලාවේ කස්ටමර්ටත් එන්න සතුටක් ඒක. මේ ඊට පස්සේ අපි මේ සුදු යකඩ ඇලන් බෝල්ට්ස් දැම්මා මේ මවුන්ට්ස් වලට. මේ ඒකෙන් පොඩි ලස්සනකුත් ආවා. මේ තියෙන්නේ වැඩේ ෆිනිෂ් වුණු හැටි. මේකේ ලෙෆ්ට් එකත් අපිට කරන්න තියෙනවා.